මම පද්මසිරි. මට තිබ්බා අවුරුද්දක විතර පමණ කාලයක් තිබ්බා කකුල් දෙකේ අසනීප තත්ත්වයක්. උදේට මට ඇඳෙන් බැහැලා ඇවිදින්නවත් බැරි තත්ත්වයක් තමයි තිබ්බේ. අඩිය බිම තියන්නම බෑ. නිකන් කටුවකින් අදිනවා වගේ යටිපතුල් පැත්තෙන් රිදෙනවා. ඉතින් මම ඕකට බෙහෙත් කීප තැනකට ගිහිල්ලා බෙහෙත් ගත්තා, සාර්ථක වුණේ නෑ. ඊට පස්සේ මට අහන්න ලැබුණා ඩොක්ටර් සචිනී අත්තනායකගේ සයොර ආයතනයේ ඒක ට්‍රීට්මන්ට් කරනවා කියලා. මම ආවා එතෙන්ට. ඊට පස්සේ ඩොක්ටර් සචිනී බලලා එක්ස්රේ එකක් ගන්න කිව්වා. අරගෙන බැලුවහම ඒකේ තිබ්බේ කැල්සියම් ප්‍රශ්නයක් නිසා. ඊට පස්සේ එතන ට්‍රීට්මන්ට් කළා. ඒගොල්ලෝ ඒක බර්නින් එකක් කරේ. සහ ඊට පස්සේ ගාන්න ආලේපන වර්ගයක් දුන්නා. ඉතින් ඒක ගෑවා සාර්ථකයි. මගේ කකුල් දෙකේම ඒක තිබ්බා. දැන් එක කකුලක සම්පූර්ණ සුවය ලැබිලා තියෙනවා. අනික එකේ තව පොඩ්ඩක් පමණ තියෙනවා. නමුත් හොඳ තත්ත්වයක තියෙන සුවය අතට ඇරලා. ඉතින් මම කියන ඒ වගේ කකුල් වල අඩිය තියන්න බැරි ඒ වගේ තත්ත්වයන් තියෙනවා නම් ඔයාලා බෙහෙත් ගන්න එන්න හොඳම තැනක් තමයි සයොර ආයතනය. මම රෙකමන්ඩ් කරන සයොර ආයතනය.